අදත් ඔයා මේකතු වෙලා ඉන්නේ SL ටෙක් ස්කූල් චැනල් එකත් එක්ක. ඉතින් අද අපි මේ විඩියෝකෙන් කතා කරන්න යන්නේ ඔයා කොහොමද තනියම ඒක කල වෝට බේස්යක් කරගන්න කෙනෙක් ගැන. ඉතින් අපි මේකෙති පුටු කහිපයකට වෝට බේස් කරගන්න විදි ගැන තමයි ගේන්නේ. ඉතින් මේකත් අපි කලින්ගෙනාව වගේම 3-in-1 ඒගැන්නේ අපිට ටොප් කෝඩ්ඩක් ගන්න ඕන්නෑ ඒ වෙනුවට මේක තනි පේන්ට් එකෙන්ම අපිට මේක සම්පූර්ණම ඉවර කරගන්න පුළුවන්. ඒකතම අපිට මේක ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් මේ වගේම වාට වාර්නිෂ් කරගන්න විදිිය ඒ වගේම වෝට බේස් තව වීඩියෝ ගොඩක් අපේ චැනලකරික බලාගන්න පුළන් ඒ වගේම මේගේ වෙනත් වීඩියෝ ගොඩක් වාට අපේ චැනලකෙන් බලාගන්න පුළුවන්. ඉති ඒක නිසා දිගටම අපේ චැනල එකතු වෙලා ඉන්න චැනලක සබස්ක්‍රයිබ් කරන්න ඒවගේ මේඩියක යාලුට බාන්න අනිවාරය ශා කරන්න. ඉතින් එනම් වැඩි වෙලාවක් කතානු කර අපි දැන්යම්මු වොඩ බේස් කරන්න. ඉතින් මේකෙදිත් අපි අර කලින් වගේම 120 වැලි කඩදාසියක් දාලා අපි මේ විදියට මේක මැද ගන්න ඕනේ. එතකොට මේකෙදී අපි 120 මේ වගේ ග්‍රයින්ඩර් කොලයක්ම අපි මේකට දාලා ඉවර වෙලා අපි මැද ගන්නවා. ඉතින් කලින් වීඩියෝ බලපු කෙනෙක් නම් දන්නවා අපි 120න් ග්‍රයින්ඩර් මේක මැදගෙන ඉවර වෙලා අපි මේක හොඳට සිනිඳු මොතු පිටක් අරගෙන තමයි අපි මේ විදියට තවත් අඩුපාඩු තියෙනවා නම් ඒ ටික හදාගන්න මදින්නේ. ඉතින් ග්‍රයින්ඩරෙන් ඔන්න කොටස ම මේ වීඩියෝ එකෙති ගෙනාවනෑ අපි කලින් වීඩියෝවල් පැහැදි කර තියෙනවා. ඉතින් ඒ විඩියෝ බලපු නැති කෙනෙක් නෑ විඩියෝ බලන්න කියලා මතක් කරනවා. ඉතින් ඊට පස්සේ අපි මේ විදියට මේ හෑන්ඩ් සෑන්ඩ් එකට දාලා ඉවරලා අපි මේ විදියට අපි අතින් 120 කොලේ දාලා ඉවරලා මැද ගන්නවා. ඊට පස්සේ අපි මේක ටේක් කලර් වෝටර් බේස් එකක් නිසා අපි මෙන්න මේ විදියට ටේක් කලර්ම කොටි එකක් පාවිච්චි කරනවා. ඉතින් එතකොට අපිට මේකේ කලර් වෙනසක් එන්නේ නැහැ. එතකොට මේකේ අඩුපාඩු තියෙන පළුදු තියෙන තැන් අපි බලලා මෙන්න මේ විදියට පොටි වලින් අපි මේක සකස් කරගන්නවා. එතකොට පළුදු ඒ වගේම ඉරි තැලීම් මේ වගේ පිපුරුම් හරි මොනවා හරි චූටි ඩැමේජ් තියෙන තැන් අපිට මේ විදියට පොටි දාලා සකස් කරගන්න පුළුවන්. ඉතින් මේ සියලුම තැන් අපි මේ විදියට පොටි වලින් සකස් කරගෙන ඉවර වෙලා තමයි අපි මේකට වෝටර් බේස් ඇප්ලයි කරන්න. ඉතින් ඒ විදියට හදාගෙන ඉවර වෙලා අපි වෝටර් බේස් ඇප්ලයි කරන්න කලින් අපි මේක නැවත 180 කියන වැලි කඩදාසියෙන් අපි මැද ගන්නවා. ඉතින් 181 මේ විදියටම අපි මේකට සම්බන්ධ කරගෙන අපි මේ විදියට අතින් මේක හොඳින් මැද ගන්නවා. ඉතින් 180 මැද ගත්තාම අර 120 මැද්ද වගේත් නෙමෙයි ගොඩක් සිනිදුවට අපිට මේක සකස් කරගන්න පුළුවන්. ඉතින් 180 මැද්දහම පස්සේ හොඳ ෆිනිෂ් එකකට අපිට මේක සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ හැම තැනම අපි මේ විදියට මැද ගන්නවා. ඉතින් මේකෙම බෑ එහෙම තැන් ඒ කියන්නේ මේකේ අර පටි වගේ තියෙන තැන් අපි වෙනම අතින් කොලේ අරගෙන හිමීට මැද ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට මෙන්න මේ විදියට ටේක් කලර් වෝටර් බේස් එක ඇප්ලයි කරන්නේ 3-in-1 එක තමයි අපි මේකට ඇප්ලයි කරගන්නේ. එතකොට අපිට টොප් කෝඩ් එකක් වෙනම ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක අපිට වැඩ දෙකම එකෙන් කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි මේ විදියට අපිට සොලවලා මේක මේ භාජනයට දාගන්න ඕනේ මුලින්ම දාගන්නකොට. ඉතින් මේකෙදි වතුර එකතු කරගන්න කියලා නැහැ. මේකේ භාවිතයට උපදෙස් තියෙන එකේ වතුර එකතු කරගන්න කියලා නැහැ. මම කලින් වීඩියෝ එකේ ගෙනාව එකේ 10%ක් වතුර එකතු කරගන්න කියලා තිබා පළවෙනි අවස්ථාවේ විතරක්. අනිත් අවස්ථාවල කොහොමත් අපි වතුර එකතු කරගත්තේ නැහැ. ඉතින් මේකෙදි එහෙම වතුර එකතු කරගන්න කියලා අපිට මේක කියලා නැහැ. ඒක නිසා අපිට වතුර එකතු කරගන්න නැතුව කෙලින්ම මේක වෝටර් බේස් එක අපිට ඇප්ලයි කරගන්න පුළුවන්. මේක තමයි පාවිච්චි උපදේශුත් බලන්න අනිවාර්යෙන්ම. ඉතින් කලින් වෝටර් බේස් වල අපි වතුර එකතු කරගත්ත පළවෙනි අවස්ථාවේ ලීයට ගොඩක් මේක උරනවා පළවෙනි අවස්ථාවේදී. ඊට පස්සේ ගන්න අවස්ථාවේදී නම් ලීයට මේක උරන්නේ නැහැ. ඒක නිසා තමයි පළවෙනි අවස්ථාවේ විතරක් වතුර එකතු කරලා ඒ විදිහට ගාගන්නේ. ඉතින් ඒ විදිහට අපි මේක හැමතැනම මේ විදිහට පළවෙනි පාර ගා ගන්නවා. ඉතින් මේකෙදි තින්ට පෙරීමක් සිද්ධ වෙන්නේ නැති විදිහට මේක ගා ගන්න. ඉතින් මේකෙදි මේ විදිහට අපි මේක වීඩියෝ එකටත් පැහැදිලිව පේන විදිහට අපි මේ විදිහට සකස් කරගෙන පේන්ට් එක කරන්නේ. ඉතින් ඔයාට මේක පහසු විදිහකට පේන්ට් එක කරගන්න පුළුවන්. ලීයේ තියෙන පැත්තටම පේන්ට් එක කරගන්න එක තමයි වඩාත්ම සුදුසු. ඊට පස්සේ අපිට මේක කපා ගන්න ඕනේ. පළවෙනි අවස්ථාවේ ඇප්ලයි කරලා පැය 2-3ක කාලයක් වේලෙන්න තියලා හොඳටම වේලුණාන් පස්සේ අපි මේක 400 වගේ කොලයකින් කපා ගන්න. ඉතින් 360න් කපා ගන්න කියලාත් මේකේ බෝතලේ අරන් බැලුවොත් මේ බෝතලේ ගහලා තියෙනවා
ඉතිං 360න් කපාගත්ත ප්‍රශ්නයක් නැහැ 400 ඒ වගේ කොලෙකින් කපාගත්තර ප්‍රශ්නයක් නැහැ දෙවැනි සැරෙත් 360 ප්‍රශ්නකුත් නැහැ නමුත් දෙවැනි පාරණ 400 කැපුවත් තවත් මේක සිනිදු වෙනවා එක හින්දා 400 කැපුවත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ විදිහට කපලා අපි දෙවැනි වර ආලේප කරගන්නවා. මේ විදිහට පෙරලයින ගානකොට අපි මේගේ බිම තියාගන්න නැතුව ගාන එක තමයි හොඳ. මොකද බිම තියෙන වැලි වගේ දේවල් ගෑවෙන්න පුළුවන්. මේක ඔයාලට වීඩියෝ එකට පැහැදිලිව පෙන්වන්න අවශ්‍ය නිසා අපි මේ විදිහට තියාගෙන මේක පේන්ට් කරන්නේ. ඉතින් නැත්නම් ඔයාලට මේක කෙලින් තියාගෙනත් මේක කරගන්න පුළුවන්. දෙවැනි වර අපි අර කියපු විදිහටම ඉන්ට ආලේප කරගත්තාන් පස්සේ මේ වගේ ඔයාලට හොඳ පෙනුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් ටේක් කලර් එකෙන් ඔයාලට මේ විදිහේ පෙනුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේක දිස්නේ තවත් අපිට වැඩි කරගන්න පුළුවන්. මේක තව වතාවක් අපිට අර සුමට වෙන විදිහට කපලා ඉවර වෙලා මේකේ පේන්ට් එක ඇප්ලයි කරගත්තොත් ඉතින් අපි බලමු තව වතාවක් මේකට පේන්ට් එක ඇප්ලයි කරලා. ඉතින් ඊට කලින් අර මම කලින් කිව්වා වගේ 400 කොලින් මම මේක කපා ගන්නවා. ඉතින් මේකෙදි මේ විදිහට 400 කොලින් කපාගෙන ආපහු අපි කලින් විදිහටම අපි තුන්වෙනි වතාවට මේක ඇප්ලයි කරගන්න ඕනේ. එතකොට මේක තවත් හොඳට මේක මැදිලා ගොඩක් ස්මූත් වෙන විදිහට තමයි තියෙන්නේ. එතකොට තුන්වෙනි වර ආලේපයේදී අපිට ෂයින් එකක් එක්ක හොඳ පෙනුමකට මේක සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ අවස්ථාවේදීත් අපි මේ tint එකට වතුර කලවම් කරගන්නේ නැහැ. water base paint එක අපි ඒ විදිහටම ගාන එක තමයි කරන්නේ. ඉතින් මේකෙදි ගොඩක් paint එක යන්නෙත් නැහැ. ඒ කියන්නේ මේ ලීයට තුන්වෙනි වතාවේ ගානකොට මේ ලීයට මේක උරන්නේ නැහැ. මේක ගොඩක් අපිට ගාගෙන යන්න තියෙන්නේ. මොකද කලින් ලී එක පේන්ට් එක උරලා තියෙන්නේ. ඉතින් මේ ගාන එකක් හැම අවස්ථාවකදීම හොඳටම වේලෙන්න තියලා කපලා ඉවර වෙලා තමයි අපි මේක ඇප්ලයි කරගන්නේ. ඉතින් පැය දෙක තුනක් මේක වේලෙන්න තිය ගාන එක තමයි හොඳටම වේලෙන්න තියන්න. ඉතින් ඊට පස්සේ තුන්වෙනි වතාව අපි ඇප්ලයි කරගත්තාන් පස්සේ අපිට මේක හොඳ නිමාවකට ලබා ගන්න පුළුවන්. අපි මේකෙදි තේක කලර් එක ගත්තේ කොහොඹ ලීයකින් සකස් කරපු පුටුවකට මේ විදිහට තේක water base එක ගාලා අපි තේක පෙනුම එන විදිහට සකස් කරගත්තේ. ඉතින් ඔයාටත් මේ විදිහට ගෙදරදි තනියම ඔයාට මේක කරගන්න පුළුවන්. කලින් අපි walnut color paint එකකින් අපි කරපු වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ඊට වැඩිය මේ වගේ භාණ්ඩයක් අරගෙන ඒ භාණ්ඩෙම කොහොමද අපි water base කරගන්නේ කියන එකත් එක්ක කරොත් ඔයාලට වඩාත් පැහැදිලි වෙයි කියලා ඉතලා තමයි මේ විදිහට paint කිරීම සිද්ධ කරේ. මොකද කලින් අපි ලෑල්ලක ගාලා විතරයි පෙන්වන්නේ කොහොමද අපි මේකක් කරන පියවර ටික. ඉතින් මේ වගේම ඔයාට වැදගත් වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉතින් water base තව වීඩියෝ තියෙනවා. ඒ වගේම varnish වීඩියෝ තියෙනවා. ඒ වගේම දොරවල් රාක් මේ වගේ දේවල් සකස් කරගන්න විදියවල් ගැන තියෙනවා. ඉතින් ඒ වීඩියෝ බලලා නැත්නම් ඒ වීඩියෝ බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එක අය යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. ඉතින් එන අලුත් වීඩියෝ එකකින් අමු මේ බලාපොරොත්තු වෙන අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.